අඩෝ කොහෙද යන්නේ? යනවා ඉතින් කෑල්ලත් එක්ක ෆිල්ම් එකක් බලන්න. අන් මට ෆිල්ම් උඹේ පළවෙනි ෆිල්ම් එක නේ. අර නන්ද කෑ ගහන්න එපා යකෝ, මිනිස්සු ඉන්නවා නේ. මම ගිහින් එන්නම්. ආ අද හවස මොකද කරන්නේ? හරි බං එද්දි සෙට් වුණොත් කතා කරන්න. චල පරිස්සමෙන්. හරි. A few moments later. Film එකක් බලන්න. මට තියෙන ප්‍රශ්නේ ඇයි මොකෝ ටිකට් එකේ මේ කොහෙද ඉන්නේ? ෆිල්ම් එකක් බලන්න ගියා. හත් පාරක් විතර පෙන්නුවා බං, එක පාරක් බලන්න හම්බුන්නේ නෑ බං. ඇයි බං? නෑ බං අර ටිකට් එක අරන් ඉස්සරහට නෑ ඉතින් ටිකට් එක අර කවුන්ටර් එක ගාව ඉන්නේ. කොල්ලේ ඩයල්ලා. ඌ මයි ටිකට් එක ඉරන ඉරන ඉවරයක් නෑ නේ බං. ඌ මූ වගේ ගොන් මී හරකෙක් යකෝ. ඔය හිතන්න එපා බං. උන් නපුරු මිනිස්සු බං. ඔව් බං, උන් හරි නරක මිනිස්සු බං. ඔය හිතන්න. අයියා නෑ බරෙන් බං.